කණ්ඩායම් ගී Saturday Stars කණ්ඩායම් ගී 60 දශකයෙන් ආරම්භ වූ සංගීත විලාසිතාව Styles of music since the 60s. Saturday Stars. සියලු හදවත් දිනාගත් සංගීතාකර්ෂණය. Music which has won the hearts of many. නවමු අත්දැකීමකින් සෑම සෙනසුරාදාම පෙරබුරු 10ට වෙළඳ සේවය සහ රේඩියෝ ශ්‍රී ලංකා ඒකාබද්ධව. A brand new experience on Saturday Stars. Simulcast every Saturday at 10 a.m. on Sinhala Commercial Service and Radio Sri Lanka. වෙළඳ සේවය 94.3 94.5. Radio Sri Lanka 97.4 and 97.6. කණ්ඩායම් ගී Saturday Stars කණ්ඩායම් ගී යාල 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 යන්න සතුන් බලන්න ඇගේ පතේ විසදිවා විනෝදවන්න. හොඳයි සුවදායක වේවා යහපතක් වේවා එන්න දැන් රේඩියෝ එක ළඟට එක පැත්තකින් එන්න ඕනේ රේඩියෝ ශ්‍රී ලංකා අනිත් පැත්තෙන් එන්න ඕනේ වෙළඳ සේවයට රේඩියෝ ශ්‍රී ලංකා මැදිරියේ ඉන්නවා ශරීෆා තාහිර් ශරීෆා බොහොම ස්තුතියි ඔබට අපිට මේ පැත්තට ආරාධනාව ලබා දුන්නට ඒ ඉංග්‍රීසි ඔඩියන්ස් එකට අපේ ඉංග්‍රීසි සහෘද ඔබවත් අපි බොහොම සෙනෙහසින් පිළිගන්නවා. ඒ වගේම වෙළඳ සේවයේ අපේ ප්‍රිය ශ්‍රාවක ඔබවත් බොහොම සෙනෙහසින් පිළි අරගනිමින් අපි අදත් මේ කණ්ඩායම් ගී වැඩේ පටන් ගන්න හදන්නේ. අපි ගිය සුමානේ පොරොන්දුවක් දුන්නා ඔබට අද අපි එක චරිතයක් පිළිබඳව වෙන් කරගෙන කතා කරනවා කියලා. මීට පෙර අපි කතා කළා නෙවිල් ප්‍රනාන්දු ගැන ඒ වගේම වැඩසටහන් දෙකක් අපි නෙවිල් ප්‍රනාන්දු පිළිබඳව ගෙනාවා. අද අපි කතා කරන්නේ හොඳ ජනප්‍රිය තාරකාවක් පිළිබඳව. ඔහු හොඳ දෙමළ තරුවක්. හැබැයි සිංහල සංගීතයේ තුලත් සිංහල ශ්‍රාවකයා තුලත් රසිකයා තුලත් හරිය ජනප්‍රියයි. හොඳ පොප් සිංගර් කෙනෙක් එතුමා. එතුමාව හඳුන්වන්නේ ඒ පැත්තෙන් හඳුන්වන දෙමළ පොප් සිංගර් කෙනෙක් විදිහට. අපිත් හඳුන්වනවා එතුමාව අපේ ජනප්‍රිය ගායන ශිල්පියෙක් විදිහට සිංහල ගීතාවලිය තුල. එක ගීතයක් අහුවා නම් අඳුර ගන්නවා මේ කවුද කියලා. ඒ තරමට එතුමා හරි ජනප්‍රියයි. ලංකාව විතරක් නෙමෙයි දකුණු ඉන්දියාවෙත් ජනප්‍රියයි. හොඳයි එහෙමනම් මේ අපි පටන් ගනිමු වැඩේ. ආයිබෝවන් සුබ උදෑසනක් සුබ දවසක් වේවා අපේ විජය කොරියා මහත්මයා ආචාර්යතුමනි. ආයිබෝවන් ඔබටත් අසා සිටින මේ තනත්තා හෝ තනත්තියටත් එසේම වේවා. ඇයි මම තනත්තා හෝ තනත්තිය කියලා කියන්නේ? මොකද මම ගුවන්විදුලි මාධ්‍ය තුළ තරුණ කාලේ හැදෙන කාලේ මම එක දෙයක් හඳුනාගත්තා. මයික්‍රොෆෝනිය තුළ මම යම් කිසි කෙනෙක්ව ආමන්ත්‍රණය කරනවාද ඒ ආමන්ත්‍රණය කරන අවස්ථාවේදී එක කන් ඉවලකට පමණයි මම ආමන්ත්‍රණය කරන්නේ. ඒ කියන්නේ එක පුද්ගලයෙකුට එකවරකට කතා කරන්නේ. ලක්ෂ සංඛ්‍යාත සෙනක සවන් දෙනවා ඇති. නමුත් මම කතා කරන දේ වැටහෙන්නේ එකවරකට එක කන් යොලට නැත්තම් එක්කෙනෙකුට. ඒ හින්දා තමයි මම කිව්වේ අර මේ මූල ධර්මය අනු තනත්තිය හෝ තනත්තා කියලා මම කිව්වේ. ඔව් අර ඔබතුමා කියන විදිහට අපි දැන් හුඟා ක්‍රෙඩිට් ගහන් ඉන්නවා කියලා හිතාගෙන ඔබලා කියලා කියන්නේ නැහැනේ. ඔබ මේ වෙලාවේ රේඩියෝ එක අහගෙන ඉන්නවා. එන්න ඔබ දැන් මේ වෙලාවේ ළඟට කියලා අපි එහෙම ඔබ කියන තැනින් තමයි ආමන්ත්‍රණය කරමු. මොකද ඔබතුමල්ලත් අපිට උගන්වන්නේ සල්පිටි රේඩියෝ එක අහගෙන හිටියට 2 කෝටියක් ජනතාව ඒ වෙලාවේ අහන් ඉන්නේ ඔබව එක්කෙනයි. ඒ නිසා ඔබට එක්කෙනාටයි කතා කරන්න තියෙන්නේ කියන ආමන්ත්‍රණය තමයි කිව්වේ. පුද්ගලිකත්වයක් මතුවෙනවා ලස්සන ඒ විදියට. හැබැයි ඉතින් විජය කොරියා මහත්තයා මැදිරි ඉන්නවා නම් තැනැත්තියන් තමයි වැඩිම රේඩියෝ ළඟ හිටියේ. කාන්තා පාර්ශවයේ ආකර්ෂණේ තාම තියෙනවා. ඒ වෙනනම් අඩුවක් නෑ හැබැයි. ඒ කාලේ ආපු ලියුම් එහෙම මට මතක් කළා. සමහර ලියුම් හරි ලස්සනයි. ඒවා පෙම්හසුන්. හොඳයි අපි අද කතා කරන්නේ ඒ මනෝහරන් පිළිබඳව. අපි ආචාර්ය විජය කොරියා මහත්මයාගේ අසා විමසා දැනගනිමු කවුද මේ ඒ මනෝහරන් කියන්නේ කියලා. ඊට කලින් අපි ඔහු හඳුන්වනර මේ හොඳ මේ ජනප්‍රිය ගායකයෙකු විදිහට හඳුන්වනවා. මොකද්ද පොප් කියන එක බින්දිලා එන විදිය ඒකේ පද මේ පොඩ්ඩක් අපිට තේරුම් බේරුම් කරන්න පුළුවන් නම් වඩාම හොඳයි.
පොප් කියන එක ඇත්ත වශයෙන්ම මේ ඉංග්‍රීසි සංගීත ක්ෂේත්‍රයේ ආරම්භ වුණ දෙයක්. ඒ ආරම්භ වීම යම් කිසි ගීතයක් ජනප්‍රියත්වයට આવොතින් ඒක ජනප්‍රිය සින්දුවක් නම් ගීයක් නම් පොපියුලර් සෝං කියලා කියනවා. එතකොට ඒ පොපියුලර් කියන එකෙන් තමයි පොප් කියන කෙටි වචනය භාවිතා කරන්න පටන් ගත්තේ. එතකොට මේ අපේ මේ සිංහල සංගීත ක්ෂේත්‍රයේ මේ සැටර්ඩේ ස්ටාර් වැඩසටහන තුලින් බිහි වුණා වූ කණ්ඩායම් ගීතුලින් හා පසු කාලයක මිල්ටන් මල්ලවාරච්චි සීටි ප්‍රනාන්දු එයාගේ ගායකයොත් සමගම ඇති වුණා වූ ඒ ජනප්‍රියත්වයයි ඒ සිංහල සංගීත සංස්කෘතියේ ඇති වුණා වූ ඒ පෙරලීම විප්ලවය අනුව අලුත් සංගීත අනන්‍යතාවයක් දක්නට තිබුණා අහන්නට තිබුණා. එතනදී අර ඉංග්‍රීසි භාෂාවෙන් ජනප්‍රිය ගීතවලට පොප් මියුසික් නැත්තම් පොප් සංගීතය නැත්තම් පොපියුලර් සෝං කියන එකට මේ ජනප්‍රිය ගීයක් කියනවා වගේ මේකේ ජනප්‍රියත්වය නිසා අර අසන්නන්ගේ තිබුණ විශාල ඉල්ලුම නිසා අපි මේක සිංහල පොප් හැටියට හඳුනන්න පටන් ගත්තා. ඒකෙන් තමයි මේ පොප් කියන වචනය ආරම්භ වුණේ. හොඳයි. එහෙම බැලුවාම අදටත් මේ වැඩසටහන් හරි පොපියුලරයි. සැටර්ඩේ ස්ටාර් වැඩසටහනත් එහෙමම තමයි. ඒකට හොඳම මේ ජනප්‍රියත්වය ලබා දුන්නේ ඔබතුමා. ඉංග්‍රීසියෙන් ඊට පස්සේ තමයි අපි මේ පැත්තට වැඩසටහන ගත්තේ. හොඳයි අපි අද කතා කරන්නේ මේ අයිකොනික් ටැමිල් පොප් සිංගර් ඒ මනෝහරන් පිළිබඳව. ඇත්තටම කවුද මනෝහරන්? ඒ මනෝහරන් කියන්නේ භෝගවන්තලාවේ ජීවිතේ පටන්ගත් ඔහුගේ යුගදිවිය ගත කළෙත් මුල් කාලයේදී භෝගවන්තලාවේ. පසු කාලයක ඔහු කොළඹට අවුත් සම්බන්ධ වී අපි දැන් මේ කණ්ඩායම් ගී ගැන කතා කරුවට අපි අද කතා කරන්නේ පුද්ගලයෙක් ගැන. එනමුදු සල්පිටි මේ පුද්ගලයා බිහි වුණේ කණ්ඩායමක් සමග ගායනා කරමින් සිටියදී. We are talking about group songs, we are talking about harmony groups, and the individual that we are focusing on this morning is also one who emerged through a group. He didn't begin by singing all by himself. This is how he began. සල්පිට සිහල භාෂාවෙන්ගේදී අර්ථකථනය කරන්න එහෙම නැත්නම් පරිවර්තනය කරන්න මම අර ඉංග්‍රීසි ශ්‍රාවකයන් වෙනුවෙන් මෙහෙම කියන්න. Many years ago, on Golface Green, there were some very important people who were walking every day for their daily exercise. Prabhu varu avidda galu muaduru galu pitiye. Now these people banded themselves together and called themselves the Golface Walkers Club. In that particular year, the president of that club was the head of St. Anthony's group, A.Y.S. Jnanam. A.Y.S. Jnanam. He was the one who began St. Anthony's group, and he was the one who was the president of this Walkers Club. End of the year, he wanted to host the other members of the Golface Green Walkers Club, and he asked me whether I would join them and help to keep the evening going. He said, I'm going to get some musicians also to come. It's going to be at my Golface Court apartment, which is a very big apartment, not like today's 1,200 square feet apartment. This was a huge one. And they all gathered there. I also went there at his invitation, and I kept the night going with, humor and introducing the music of the musicians who were there. Now, there was a group that was there that had been engaged by A.Y.S. Jnanam to play. The name of the group was Wilson and the Thundersparks.
So I introduced Wilson and the Thundersparks. I never heard them in all my life. But I sat down and listened, as I always do. Then I found that there was a big burly guy there who was singing most of the songs as a lead singer for the group. And I recognized that he had the gift and talent that can take him places. I have always been a talent scout when it comes to music and musicians now. So I went up to him and I said to him, I think you have what it takes to go places as a singer. He looked at me and he very sheepishly he smiled. I said, I'm serious. I'm going to invite you to come to our radio station, the only electronic medium at the time, and I'm going to record you, and I am going to feature you on a program that I'm doing called Saturday Star. Now, when I wanted to record him, and he came with Wilson and the Thundersparks for the recording, they were backing him, I couldn't find my customary Studio D, I still remember. But I needed to record him somehow that day. So I got permission and I recorded him in our auditorium in Studio 6. That's where I did the first recording of this singer. This singer was singing songs with Tamil lyrics. But the one that caught me initially was when he sang a song made popular by M.S. Fernando, a baila, which he sang with Tamil lyrics, Malagiravi. When I heard him sing that, I just went for it. And I told him, one of the songs you got to sing when I record you is that one, which he did. And so I recorded him here in our studio, and I put him on the air on Saturday Star. Now that, I have to tell you, was the first time that I ever included any singer singing with Tamil lyrics. First time on the English service. Saturday Star, right. And I'll tell you something, he caught the attention of the listeners overnight because he had a husky-dusky voice and he had a way of rendering those songs which simply got the listener, and he caught them, he went straight into their hearts. And from there onwards, I later on also featured him in some of the other programs that I was doing, like Lanka's Talent in Focus some months later, and the other famous Zeller's Go-Go Show, and brought him out. And then, of course, from there onwards, he would appear on most of the stage shows which we held at that time, which were exclusively held either at Navarangala or at Ramakrishna Hall. Or, if there really was a need to have that show as a fundraiser before a deadline, and these two venues were booked, they would go to Kajiresan Hall, because we had no BMICH. We had no Nelum Pokunas or any of those things here. So, ultimately, this singer emerged to be very, very popular. And he later on even went to take part in films. And he sang many of the Sinhala bailas with Tamil lyrics. And I remember I introduced him once on the Navarangala stage. He sang one half with Sinhala lyrics, one half with Tamil lyrics. Malu, malu, malu. Suranganita malu gelawa. And he got thunderous applause. Now, whom have I been talking about all this time? A.E. Manoharan. So that is how I saw, recognized, and took note of his gift and talent and presented it to all who were listeners at that time. And he emerged a tremendous success on the showbiz scene. මම ඒක පටන් ගන්නකොටම කිව්වෙත් ඔබතුමා නිසා තමයි හුඟක් ගායකයෝ කලෙලි බැස්සේ. ඒකට අපි විජය කොරයා මහත්මයාට රෙස්පෙක්ට් කරන්න ඕනේ. ඒ නිසාම තමයි අර මේ සැටර්ඩේ ස්ටාර් වැඩසටහනට අපි ඒ පූර්ණ ගෞරවය ලබා දෙන්නේ. ඒයි මනෝහරන් කෙනෙකුත් නෑ සැටර්ඩේ ස්ටාර් වැඩසටහන තිබ්බේ නැත්තම්.
එදා ඔබතුමා ඒ විදියට ඒ මනෝහරන්ව හඳුන්වා දීලා එතුමා වෙනුවෙන් වැඩසටහනක් මේ ගුවන්විදුලියට ගෙන්නලා පළවෙනි පටිගත කිරීමේ ස්ටුඩියෝ 6 එකේදී කරලා මාළගිරිවි ගීතය එදා ගායනා කරලා අර සිංහලනුයි දෙමළනුයි ලිරික්ස් ලියාගෙන ගායකයෙක්ව හඳුන්වා දීපු පළවෙනි අවස්ථාව මේ මම හිතන්නේ ලංකා ඉතිහාසෙත් ඒක පළවෙනි අවස්ථාව වෙන්නේ නැති මෙහෙම මේ ශිල්පියෙක් හඳුනා ගන්න අවස්ථාව ලැබීම තණ්ඩස්පාක් Wilson and the Thunderspark ඒ වත්තලෙන් ආපු කණ්ඩායමක් ඒකත් මතකයි වත්තලින් ආවේ මම වත්තල කියන්නේ සාමාන්‍යයෙන් එහෙම මේ කියන්නේ කණ්ඩායම් බිහි වෙච්ච පළාතකුත් නෙමෙයි වැඩි නේද ඔව් ඉතින් දැන් එහෙම ආපු මේ කණ්ඩායම ඒ වයි ඥාන ඒ වයි ඥානම් ඒ වයි ඥානම් දැන් ඥානම් ඒ මෑතිතුමාගේ පුත්‍රයෝ තමයි දැන් සෙන්ට් ඇන්තනි හાર્ඩ්වෙයාර් ස්ටෝර්ස් එකයි ඒ ගෲප් එක ඔක්කොම කරගෙන යන්නේ දැන් වෝකස් සොසයිටි එක තාම තියෙනවද නේද දැන් මං දන්නේ නැහැ ගෝල්ෆ් එකේ කට්ටිය ඇවිදිනවද නැද්ද කියලා මොකද විටින් විට එතන එක ප්‍රශ්න මතුවුණානේ ඉතින් මම හිතන්නේ දැන් එහෙම නැහැ නමුත් කට්ටියක් තාම යනවා එතන ඒ පළාතේ උදවිය කොල්ලු පිටියේ ගාලු මුවදරට ආසන්නව ජීවත් වෙන අය ඒගොල්ලෝ එතනට ගිහිලා විදිනවා. නමුත් මේ වගේ අර සමාගමක් නැත්නම් ක්ලබ් එකක් නැහැ. ඒක නම් මම දන්නවා. ක්ලබ් එකක් නැහැ. I thought you also member of the workers society. මම ඇවිද්දේ නැහැ. මට ආරාධනාවක් විතරයි ඥානම් මහත්මයාගෙන් තිබුණේ මේ ඇවිල්ලා හිටන් ඒ හැන්දියාව පොඩ්ඩක් වර්ණවත් කරන්නයි කියලා. ඔය උදාහරණය හින්දා මම පසු කාලයක මට 2006 පොඩි අවශ්‍යතාවයක් තිබුණා මේ ස්ටෙන්ට්ස් දාගන්න දෙකක්. එතකොට එකෙන් පස්සේ ડોક્ટર මොහන් රාජකරුණ මට කිව්වා බුඩෑසන හැමදාම උදේට මිනිත්තු 45ක් ඇවිදින්න. ඉතින් මම ඉන්නේ මේ තුම්මුල්ල හරියනේ. ඉතින් මම තෝරාගත්තා පොලිස් පාක්. ඉතින් මම IGට කියලා කිව්වා මට ඇවිදින්නට අවශ්‍යතාවය තියෙනවා. එකපාරටම මට අවසරය දුන්නා. ඉතින් මම එතන ඇවිදිනකොට මම දැක්කා තව දෙතුන් දෙනෙක් හිටියා. ඉස්සර හිටපු Secretary General of Parliament නිහාල් සෙනවිරත්න. එතකොට අර මේ Dr. උපේන්ද්‍ර ඩිසිල්වා මේ හැම වෛද්‍ය සම්බන්ධී ලොරිස් රෝඩ් එකේ ඉන්නේ. ඔය වගේ කීප දෙනෙක් හිටියා. SPsලා DIGsලා අප්‍රමාණයි. දැන් ඒගොල්ලෝ ඔක්කොම වගේ යාළුවෝ විහිළු තහළු කර ඇවිද හිටියා. ඉතින් මම අර මතකයේ නිසා මම යෝජනා කරා අපි පොලිස් පාක් වෝකර්ස් ක්ලබ් එකක් හදමු කියලා. ඉතින් හැදුවා. ඉතින් එදා ඉඳන් අද වෙනකම් මම තමයි ඒකේ ප්‍රෙසිඩන්ට්. කොහොමද එදා ඔබ ඇවිද්දේ නැත්නම් අද මනෝහරන් කෙනෙකුත් නැහැ හොයාගන්න. මොකද ඔබට හොඳට අර කවුන්ට් කරගන්න පුළුවන් මෙෂර් කරගන්න පුළුවන් කෙනෙක්ගේ ටැලන්ට් එක. දැන් ඕනම කෙනෙක් දැක්ක ගාම විජේකුරයා මහතාට හොඳ ඉවක් තියෙනවා. මෙයාට සෑහෙන දුර ගමනක් තියෙනවා. අර දුන්නෙන් ඊතලේ ඇදලා අතෑරියාම යන දුර විජේකුරයාට වේල පහින් පේනවා. මේ ඊතලේ ඇදලා අතෑරපු ගාම යන දුර පේනවා. ඒ නිසා තමයි මනෝහරන් එදා ඔබ ඒ විදිහට දැක්කේ. ඔබ එදා එහෙම දැක්ක ගාම පෙනුණු විශේෂත්වය මොකද්ද මනෝහරන්ගේ? කටහඬ. එකක් තමයි කටහඬ. දෙක එයා තෝරාගත් ගීත. අනිත් එක තමයි මේ එතන අසන්නන් එක්ක එයා වැඩි දැඟලුවේ නැහැ. හැබැයි සම්බන්ධ වුණා. එයාට ඒ හැකියාව තිබුණා. සහෝගේ අපියරන්ස් එකත් වෙනස් එකක් නේද කර්ලි hair කියන්නේ ඔහුගේ පෙනුම පොඩි අර ඔහුගේ නළුවෙක් මොන සිනමාවේ ඇත්තටම හොඳ නළුවෙක් එතුමා එහෙමනම් අර නවරංගහලට ආපු ගමන් මගට දැන් මම එන්නේ ඔබතුමා නවරංගහලට ගෙනල්ලා මේ මොකද BMICS තිබ්බෙත් නෑ නෙළුම් පොකුණ තිබ්බෙත් නෑ ඔබතුමා කියපු විදිහට ඒතකොට තිබුණේ නවරංගහලේ මේ ෂෝ එක තිබ්බහම සුරංගනීට මාළු ගෙනාවේ එදා තමයි ඉස්සල්ලාම වර්ෂේ කොයි කාලෙද? වර්ෂේ ඒක 1969 වගේ. 69. හොඳයි 69 වෙනකොට ඔවුන් ඒ මනෝහරන් කෙනෙක් එදා නවරංගහලේදී ගායනා කළා. අපි සිංහල දෙමළ ගීත දෙකම අහමු. දැන් සුරංගනී ගීතයේ සිංහල ගීතයත් එදා මනෝහරන් ගායනා කරනවා. දෙමළ ගීතයත් ගායනා කරනවා. අපි ගීත දෙකම අහමු. අද අපි මේ කතා කරන්නේ ඒ මනෝහරන් ගැන.
මාළු ගෙනවා මාළු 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 මේ දැන් ගෙනාපු මාළු සුරංගනිට මාළු ගෙනවා ඇයිද අඬන්නේ සුදෝ පාරේ අඬන්නේ තවත් කෙනෙක් බලන් ඉන්නවා මටත් ඇඬෙනවා ඔයාගේ ඇස් රතු වෙනවා බලන් ඉන්න අපට ඇඬෙනවා සුරංගනි සුරංගනි සුරංගනිට මාළු ගෙනවා මාළු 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 මේ දැන් ගෙනාපු මාළු සුරංගනිට මාළු ගෙනවා ගෙනවා මෙන්න මාළු ගෙනවා තෝරු මෝරු තෝරලා ගන්න මේවා අරන් ගෙදර යන්න සල්ලි එපා අරන් යන්න පොඩ්ඩ උයලා මටත් එවන්න සුරංගනි සුරංගනි සුරංගනිට මාළු ගෙනවා මාළු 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 මේ දැන් ගෙනාපු මාළු සුරංගනිට මාළු ගෙනවා මගේ සුකිරි කෙල්ලේ මගේ ළඟට ටිකක් එන්නකෝ මුලක් මැදක් මා නොදන්න කෙනෙක් වගේ මං අහන්නේ ඔය ලස්සන දැස කොහෙන්දෝ සුරංගනි සුරංගනි සුරංගනිට මාළු ගෙනවා මාළු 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 මේ දැන් ගෙනාපු මාළු සුරංගනිට මාළු ගෙනවා බලාපන් මේකගේ මූණ බලාපන් ඔකිරිස්සගේ මූණ වගේ දැන් රුවලක් නැතිනම් ඔරුවක් මහමුහුදේ නම් ජීවිතයක් මහමුහුදත් එකයි වගේ දැන් සුරංගනි සුරංගනි සුරංගනිට මාළු ගෙනවා மீன் கொண்டு வந்தேன்
அவர் எனக்கு சொந்தத்திலும் சுராங்கனியே ஏற்றுஜே கெளியேவில் பாடியாடினார் சுராங்கனி சுராங்கனி சுராங்கனியே செப்பு கொடி போல உலகை ஆட்சி படைக்கிறேன் பெரிய பெரிய இசைக்குழுவும் பாடி மகிழுது கூட்டமெல்லாம் கேட்டு கேட்டு ஆடி மகிழுது இலங்கை எங்கள் தீவினிலும் இதே போலத்தான் அப்பப்ப அப்டேட்டால் பாடல் வாழுது மில்லேனியம் மில்லேனியம் நீ 21ஆம் நூற்றாண்டுதானே நான் பாடிய பாடல் சுராங்கனிக்கு ஆடல் சமாதான நூற்றாண்டுதானே சமாதான நூற்றாண்டுதானே சமாதான நூற்றாண்டுதானே. Do you know who wrote the lyrics for that song, Salpiti? Yes, Mr. Hassan Samsi. I think this is written by Mr. Hassan Samsi. No? That's right. That's right. That's right. Okay. විජයගුණ මහත්මයා හඩ්සන් සමරසිංහ මහත්මයාත් හිටපු ගාම්ම මේ පුදුම ගීත ලියන්නේ. දැන් වෙලාවකට සුරංගනීට මේ මාළු ගෙනාවා කියලා ලියනවා. තව වෙලාවකට රංගහල ඇත දැන් අඩාඳුරේ කියලා ගීත ලියනවා. තව වෙලාවකට ඩෙස්මන්ට් ලියනවා යන්න රටවටේ කියලා. ඒක බලනකොට මේ SLBC චාමන්ට වැඩිය වෙන මේ ගීපද රචකයෙකුත් ඉන්නවා ඇතුලේ. හොඳයි දැන් මේ මනෝහරන් ඇත්තටම මේ ලංකාවේ විතරක් නෙමෙයි ජනප්‍රිය. දැන් ලංකාවේ හැම තැනම මනෝහරන් අපිට මතකයිනේ. ජැෆ්නා වලත් මනෝහරන් ජනප්‍රියයි. කැන්ඩි වලත් එහෙමයි. කලම්බු වලත් එහෙමයි. බැටික්ලෝ වලත් එහෙමයි. මේ ලංකාවේ ඇතුලේ සෑහෙන ජනප්‍රියත්වයක් මනෝහරන් හදාගෙන තියෙනවා. ඒ වගේම දකුණු ඉන්දියාවේ ජනප්‍රියයි නේද? කොහෙද? දකුණු ඉන්දියාවේ හැදුවා. හැබැයි මේ යාපනය ගැන කියනකොට මම කිව්වනේ භෝගවන්තලාවේ තමයි මෙයාගේ නිවස තිබුණේ හැදුනේ වැඩුනේ කියලා. හැබැයි එයා 63 64 මේ යාපනයේ සෙන්ට් ජෝන්ස් කොලෙජ් ජෆ්නා ඉගෙන ගත්තා. ඉගෙනුම ඒ ලබන කාලේ ඩ්‍රාමා එකක් තිබුණා. හරි ජනප්‍රිය වුණ ඩ්‍රාමා එකක් තිබුණා. ඒ ඩ්‍රාමා එක යාපනයේ නුවරයි තිරිකුණමලයි මඩකලපුවේ කොළඹ පවා තිබුණා. ඒකේ මේ ප්‍රධාන නළුව තමයි ඒ කාලේ මේ මම හිතන්නේ ඒ දවස්වල තිබුණා මේ high school certificate කියලා. ඉතින් ඒ පන්තියේ ඉන්න කාලේ ඒ මනෝහරන් තමයි ඒකේ ප්‍රධාන නළුව වශයෙන් හිටියේ. එයා මේ ඒ ඉස්කෝලේ බෝඩ් වල හිටියේ. මොකද නිවස තිබුණේ භෝගවන්තලාවනේ. ඔව්. ඉතින් ඒ කාලේ තමයි ওই දේ මේ සිද්ධ වුණේ. සල්පිටි දැන් මොකක්ද එකක් මගෙන් ඇහුවා. ඒක මගෙන් ගොළුෙන් ගියා. දැන් මං කියාගෙන ආවේ මේ දකුණු ඉන්දියාවේ ජනප්‍රිය නේද කියලා. දැන් භෝගවන්තලාව කියලා කියනකොට මට මේ මතක් වෙන මගේ මිත්‍රයා මෙතන එහා පැත්තේ හිටියේ මගේ විටරාජ්ලේ ගමේ දන්න මේ මනෝහරන හොඳට දන්නවා. විට්ටත් මෙතන හිටියන වැඩේ ලස්සනයි. මේ කොහොමද විට්ට ඊළඟ වැඩසටහන දැරි අපි අල්ල ගන්න ඕනේ. මම කියාගෙන ආවේ දැන් ඔය සුරංගනීය ගීතය මම අහලා තියෙන විජේවුර මහත්මයා දකුණු ඉන්දියාවේ මේ රාමචන්ද්‍රන්ගේ මැතිවරණ ව්‍යාපාරයට පවා ඌ පාවිච්චි කරලා තියෙනවා. සෙනග ගෙන්න ගන්න. ඔව්. මේ ගීතේ එහෙත් ජනප්‍රිය වෙලා තියෙනවා. ඒ තරම් ජනප්‍රිය වූ නිසා. ඔව්. ඒකට එහෙත් සෑහෙන ජනප්‍රියත්වයක් මනෝහරන්ට තිබිලා තියෙනවා. ඔව්. එතකොට අර මෙතන අර තරුණ කාලේ මේ ස්ටේජ් ඩ්‍රාමා වල සහභාගී වුණ නිසා පසු කාලයක චිත්‍රපටවල වුණත් එයා දකුණු ඉන්දියාවේ මේ රංගපාන අවස්ථාව එයාට ලැබුණා. ඌට හොඳ නළුකමකුත් තියෙනවා. හොඳට රංගපාන හැකියාවක් තියෙනවා. දැන් අර ඔබතුමා කියපු මේ පළවෙනි නාට්‍ය වර ඉස්කෝලේදී සහ ඉන්න කාලේ රංගපෑවේ අර ඉතාය ඕසායි කියන නාට්‍ය Sound of the Heart කියන මේ නාට්‍ය රංගපෑවහම තමයි ඌට ඒ අවස්ථාව දිගින් දිගටම හම්බ වෙන්නේ. හොඳයි දැන් අපි මේ ඒ මනෝහරන් පිළිබඳව අද කතා කරන වැඩි මනෝහරන් පිළිබඳව කතා කරනවා හරි අඩුයි.
ඒකයි අද අපි මේ කතා කරන්න තෝරගත්තේ. තව ගීතයක් අහමුද එතුමාගේ? ඔව් අහමු. අර මේ ඩ්‍රාමා එක ගැන කියනකොට දැන් ඉස්කෝලේ ඩ්‍රාමා එකේ බොහෝ අවස්ථාවල ඒ දවස්වල මේ ඉංග්‍රීසියෙන් කියනවා ලිප් සින්කින් කියලා. ඒ කියන්නේ වෙන ගායකයෙක් ගායනා කරනවා ඒ වේදිකාවේ ඉන්න කෙනා නිකන් තොල්ලේ හැට මෙහාට කරනවා එයා ගායනවා වගේ. නමුත් මේ අවස්ථාවේදී අර මේ ඩ්‍රාමා එකේ මනෝහරන්ම ඒ තරුණ කාලේ එයාම එයාගේ ගීය ගැහුවා. හොඳයි අපි තව ගීතයක් අහමු මේ ඒ මනෝහරන්. பிறை நூதலி பேரழிலே மஞ்சள் முகமே மருள் வெளியே கனிமொழி நீயே என் காதலியே தனிமையை நீக்கிடுவார் கனிமொழி நீயே என் காதலியே தனிமையை நீக்கிடுவார் இல்லாமல் மரமில்லையே ஒளி இல்லாமல் பகலில்லையே தாயில்லாமலே என்றும் சேயில்லையே நீ இன்றி நான் இல்லையே தாயில்லாமலே என்றும் சேயில்லையே நீ இன்றி நான் இல்லையே கடலில்லாமல் அலையில்லையே காற்றில்லாமல் உயிரில்லையே தேவன் இல்லாமலே வேதம் ஏதும் இல்லை நீ இன்றி நான் இல்லையே தேவன் இல்லாமலே வேதம் ஏதும் இல்லை நீ இன்றி நான் இல்லையே மலரில் மணமாவோ மனக்குரலின் ஒலியாவோ உடலுறவினிலே சதிபதியாவோம் வாழ்க்கை படகினில் துடுப்பாவோ உடலுறவினிலே சதிபதியாவோம் வாழ்க்கை படகினில் துடுப்பாவோ பிறை நூதலே பேரழிலே மஞ்சள் முகமே மருள் வெளியே கனிமொழி நீயே என் காதலியே நம் தனிமையும் நீங்கியதே கனிமொழி நீயே என் காதலியே நம் தனிமையும் நீங்கியதே. හොඳයි දැන් මේ මනෝහරන්ගේ අපි මේ දෙමළ ගීතයක් ඇහුවේ. දැන් මේ දෙමළ ගීත සිංහල ගීත මේ ඔක්කොම අහගෙන ඉන්නකොටත් ඇත්තටම හිතෙන්නේ ආචාර්ය විජේගෝරයා මහත්මයා he was a very wide talent man. එයාගේ විවිධ වූ හැකියාවන් කීපයක් තියෙනවා. භාෂා කීපයකුත් ගීත ගායනා කරන්න පුළුවන්කමක් තියෙනවා. සිංහල විතරක් නෙමෙයි. ඔව් ඔව් බුදුමාරත් මතකදී වැඩසටහන් වලදී හම්බ වෙච්ච වෙලාවදී එතුමාට භාෂා කීපයකින් ගායනා කරන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම ගායනයේට පමණක් නෙමෙයි දක්ෂතාවය තියෙන්නේ. විවිධ අංශ කෙරෙහි එතුමාගේ දක්ෂතාවයක් තිබිලා තියෙනවා. ඔව් භාෂා ගැන කියනකොට අර මේ තරුණ කාලේ පවා හින්දි භාෂාවෙන් ගීත ගායලා තිබුණා. අර එක ඩ්‍රාමා එක එයා හින්දි රචනාව තිබුණු ගීත් ගැව්වා. ඊට පස්සේ ඒ කන්නඩි තෙලිඟු මලයාලම් කියන මේ භාෂා වලින්නුත් එතුමා හොඳට ගීත ගායනා කරලා තියෙනවා. ඒ වගේම මේ හොඳ මියුසිෂියන් කෙනෙක්. ඒ වගේම හොඳ මේ වේදිකා සහ මහතිරේත් හොඳ රංගන ශිල්පියෙක් විදිහටත් මනෝහරන් හැමෝ අතරම ජනප්‍රියයි. ඒ හැම ජනප්‍රියත්වයේම එතුමා හරිය ලස්සනට තමන්ගේ ජීවිතේ මේ විවිධ අවදීන් පසු කරගෙන ආපු තැන් අපිට හම්බ වෙනවා.
වෙලාවකට ගායකයෙක් විදිහට හමුන. තව වෙලාවකට හොඳ බ්‍රෝඩ්කාස්ටර් කෙනෙක් කියලා අපි අහලා තියෙනවා. එතුමා හොඳ බ්‍රෝඩ්කාස්ටර් කෙනෙක් විදිහට අපි අහලා තියෙනවා මනෝහර මහත්මයා විජේකුමාර මහත්මයාට ඉතින් හමු වෙච්ච චරිතනේ මේ. මම කැමති එතුමා පිළිබඳව එතුමාගේ ජීවිතේ තවත් මේ තොරතුරු ටිකක් ඔබතුමාගෙන් දැනගන්න. ඒ මනෝහරන් අත වශයෙන්ම ඒ කියන්නේ ඇන්තනි පිල්ලේ ඉමැනුවෙල් මනෝහරන්. එයාද ජීවිතුන් අතර හිටියානම් වයස 78ක් වෙනවා. එයා ඇත්තෙම බෝගවන්තලාවේ උපත ලැබුවේ එයාගේ පියා අර ඉංග්‍රීසියෙන් කියනවා ජෆ්නා ඩැමිල් කියලා ඒ වගේ කෙනෙක්. එතකොට එයා ටීචර් කෙනෙක් උගන්වමින් ඉන්න කාලේ මේ එහෙ ඉන්දියන් ටැමිල් කමියුනිටි එකේ කෙනෙක් දැකලා ආදර සම්බන්ධතාවයක් ඇති වෙලා යුගදිවියකට ඇතුළත් වුණා. ඉතින් හැබැයි ඉතින් යාපනයේ ඉන්න ඒක ගැන වැඩි කැමැත්තක් දැක්වුවේ නැහැ. ඒගොල්ලන්ගේ තියෙනවනේ එක අදහස්. ඉතින් කෙසේ වෙතත් ඔය කොම හේතුව නිසා තමයි උතුරෙන් ඇවිල්ලා බෝගවන්තලාවේ දිගටම අකණ්ඩවම මේ වාසය කරන්න පටන් ගත්තේ මේගේ පියා. ඒ බෝගවන්තලාවේ මහාවිද්‍යාලයම කියලා දෙමළ විදුහලක් තිබුණා. ඒකේ මේ ප්‍රින්සිපල් වෙලා හිටියේ. මේ රොබතුමා තවල් දෙයක් කිව්වා එතුමාගේ නම තියෙනවා නම් කටවුට් වල සෙනග හිටියා කියලා සෑහෙන්න. සෙනග හිටියා සෑහෙන්න ඒක හින්දා දැන් සංවිධායකයෝ මෙයාව මේ ඒගොල්ලන්ගේ දැන් හුඟක් අය මේ සංගීත ප්‍රසංග කරන්නේ මුදල් උපයන්නේ එක දේවල් වලට භාවිතා කරන්නනේ. ඒකට ප්‍රවේශ පත්‍ර ඔක්කොම මේ ටිකට් විකිනෙන්න බෑ. ඒකට ඉතින් ජනප්‍රිය නම් තමයි භාවිතා කරන්නේ. ඉතින් ඒ මනෝහරන් මේ සංගීත ප්‍රසංගයේ හිටියොත් අපේ ටික ඉක්මනට විකිනේ කියන අදහස මත එයාවත් මේ සංගීත ප්‍රසංගවල ඇතුළත් කරගන්න ඕන කියන මතය තුළ ඉන්දියාවෙන් මෙහාට එයාව ගෙන්න ගත්තා. එතකොට එයාට ඉන්දියාවෙන් මෙහාට ඇවිල්ලා වේදිකාවේ ගී ගාලා ආපහු යන්න එයාලයින් ටිකට් මේ සංවිධායකයෝ අරන් දුන්නා. ඒගොල්ලන්ගේ වියදමෙන්. ඒ තරමට මේ මනුස්සයට ඉල්ලුමක් තිබුණා. දැන් අපේ සිංහල චිත්‍රපටිවලත් ඒවන කටවුට් වල සමහරවල්ලාට දැම්මම සංගීතය සරත් දසනායක. දැම්මම සෙනග එනවා චිත්‍රපටිය බලන්න. ගීත ගායන එච්.ආර්. ජෝතිපාල. දාපු ගාම සෙනග එනවා චිත්‍රපටිය බලන්න. ඒ වගේ මනෝහරංගෙනම පාවිච්චි කරාම කටවුට් එකකට එහෙම නැත්නම් මොකක් හරි දැන්වීමකට මිනිස්සු එතනට සෑහෙන්න එකතු වුණා. ඒවත් අර මේ පාවිච්චි කරන්න පුළුවන් ශිල්පීන්ගෙන් නම් පාවිච්චි කරලා සෙනග ගෙන්න ගන්න පුළුවන් වෙන අවස්ථා තියෙනවා. කතනිය විජය කොරයා කිව්වහම මිනිස්සු හරි කැමති අහගෙන ඉන්නේ. ඒ වගේ දේවල් අපිට මේ හරි වටිනා සමහර පර්සනැලිටි තියෙනවා. එහෙම නම කියපු ගාම මේ මිනිස්සු ආදරය කරන අය. හොඳයි දැන් අර හර්ෂන් සමරසිංහ මහත්මයා ගැන කියපු වෙලාවේ එතුමා ගීත රචනය කළානේ. ඩෙස්මන්ට්ත් ගීත ලිව්වනේ. අර ඔබතුමා කියන්නේ යන්න රට වටේ ලිව්වා කියලා. ඔව්. ඔන්න දැන් උත්සවයකදී ප්‍රසංගයකදී ඩෙස්මනුයි එයි මනෝහරනුයි එකට හම්බ වෙනවා. හම්බ වෙලා මේ ලස්සනට දෙන්න ගීතයක් ගායනා කරනවා. හම්බ වෙච්ච කතා බහත් එක්ක මෙහෙන් ආවා මේ කිව්වා මට මතකයි ඔය ආව මේ විදිහට ලස්සන මේ දෙන්නගේ සංවාදාත්මක ගීතයක් තියෙනවා. මේ ඒ මනෝහරන් සමග ඩෙස්මන්ඩ් සිල්වා. මුණ ගැහුනේ කලකට පස්සේ රට තොට වෙනස් වෙලා පුදුමයි අයිසේ
ඉස්සර වගේ හමුන වුණට අපි මේ වයසේ මරණ හිතවත්කම් වෙනස් වෙන්නේ නෑ කිසි දවසේ. ඩෙස්මන් මුලින්ම ආවාම යාපනේ මතකද දෙමළෙන් සිංකරුවා චූඩමානිගේ. ඕ ඒවා අහලා ඒ කට්ටිය නටපු හැටි බොලේ දැන් මතක් වෙද්දී හිරිගඩු පිපෙනවා මගේ ඇඟේ. ගන්ඩ අපි හමු වුණු ඒකේ සන්තෝසේ අද පට කට පිරෙන්ඩ කමු යපිලාගේ තෝසේ. මනෝ අපේ සමහරු හෙලට බැන්නට පරකාසේ ඕසේ වඩේ කිලිනවා කාටත් හොර රහසේ. යපිට පුංචි කාලේ අම්මා උරන්නට දෙද්දි කිරි ඒවා දෙමළද සිංහලද කියලා බැලුවේ නෑ ශරි. කොහේගේ කටේ දාන්න වටිනවා සුකිරි මෙන්න ඩෙසර්ට් එකට මගේ ගානේ රුහුනේ මීකිරි. කොහෙලා අපි කෙරුවට යුද්ධේ මල මිනි විතරයි ඉතුරු වුණේ දෙගොල්ලෝ මැද්දේ. අයෝ ඉවර නිසා යන්තන්ගේ මූෂල යුද්ධේ ආයේ ඇගෙනවා දැන් යපිට යාල් දේවිගේ සද්දේ. අර යටත් විජිතවාදී මුණත් සුද්දාගේ කාලේ අයියා අපි සමගියෙන් හිටිය මතකයි බාලේ. ආයේ කවුරු වේද ඇති කෙරුවත් එක එක තාලේ සහෝදරයෝ වගේ ජීවත් වෙමු මේ ටික කාලේ. සහෝදරයෝ වගේ ජීවත් වෙමු මේ ටික කාලේ. ආයේ කවුරු වේද ඇති කෙරුවත් එක එක තාලේ. හොඳයි දැන් ඔය දෙන්න දැන් අපේ සංවාදයගේ කාලයකට පස්සේ මේව හම්බුනේ මතකද ඔයා ජැෆ්න ආපු වෙලාවේ දෙමළෙන් සින්දුවක් කිව්වා කියලා ඩෙස්මන්ගෙන් අහනවා. ඊට පස්සේ ඔහොමම දෙන්න ලස්සනට සංවාදය යනකොට ඔයාලගේ තෝසේ වඩේ එහෙම අපේ අය කන්න හරි ආසයි කාලා තමයි ඉතින් ඒ බයින්නෙත් එහෙමම තමයි ඉතින්. ඒ වෙලාවේ මට මතක් වුණා මේ තෝසේ මසල වඩේ ගීතය. මනෝහරන් ඔය ගීතෙත් ගායනා කළා තෝසේ මසල වඩේ මේ කියන ගීතය. මේ තෝසේ මසල වඩේ ගැන ඩෙස්මන් මතක් කරපු වෙලාවේ ඒකත් ඔතනට මහලෙමු. තෝෂේ මසල වඩේ තෝෂේ මසල වඩේ संबोल टिक टिक सांबार पदमट संबोल टिक टिक सांबार पदमट यकट अनाला काला बलाला यकट अनाला काला बलाला तोशे मशाल वडे तोशे मशाल वडे के पांबा के शतपन है ये कवि कन्नट पारिपु शतविसै या पिला कडेवाद बेदेनते या पिला कडेवाद बेदेनते तोशे मशाल वडे तोशे मशाल वडे හොඳයි දැන් මේ තෝසේ මසල වඩේ ගැන අපි මේ මනෝහරන්ලගේ මේ ගීතය අහගෙන හිටියේ. දැන් නැතිනම් මේ පාම්බාගේ 750ට පරිප්පු 725ට හම්බ වෙන්නේ නැහැ. සෑහෙන කාලයකට ඉස්සෙල්ලා තමයි ඔය තත්ත්වය තිබුණේ.
දැන් පාම්භාගයක්ම ගන්න පරිපොද්දකුයි ගන්න රුපියල් 200 250ක් විතර වගේ යනවා මේ සයිවර් කඩේකට ගිහලා කෑම කන්න ගියොත් එහෙම. ලේසි නෑ දැන් පාම්භාගේ වඩ එකයි කාලා ප්ලේන් ටිකක් බොන්නකො බලන්න. මාසයක් ඇවොත් පඩියම ඉවරයි. හොඳයි. ඒ මනෝහරන් ඒ පසුවීම ගැන මම යමක් කියන්න කැමතියි. මම අපේ ඉංග්‍රීසි අසන්නන් වෙනුවෙන් ඉංග්‍රීසියෙන්ම කියන්නම්කෝ අර්ථකථනය හරි පරිවර්තනය සල්පිටිට බාර කරන්නම්කෝ. A. Manoharan, like I told you, he was from Bogavantalawa. The family was devoutly Catholic, Roman Catholic. They were pillars of the Holy Rosary Church in Bogavantalawa, where Manoharan's flair for singing was first noted. How he was part of the church choir from a very young age. His father played the organ, and his mother was a choir leader. So music and singing were a family virtue. That's Manoharan's background. I can tell you more if you like. Manoharan schooled, as I said initially, at Bogavantalawa and Talvakale. Later on he went to St. Mary's College in Navalapitiya, where another famous singer, C.T. Fernando, also studied. Now C.T. with his breakout song Pinsiduvanne, you know Pinsiduvanne, waltz tempo song. Pinsiduvanne ani balalamunni magi kuda nivesa kada bimanodamanni. Beautiful song. He really came up to heights of popularity with that. And now, when C.T. became so popular, the school was very proud of his old boy. And this Manoharan was no exception. He also wanted to emulate C.T. And at that impressionable, tender age, later on, of course, Manoharan, he went on to acknowledge in most of the interviews that he made that C.T. Fernando was an inspiration and role model to him. දැන් නාවල පිටියට ආවට පස්සේ සිටි ප්‍රනාන්දු ගැන අපි ඔබතුමාගෙන් අහලා තියෙනවා. සිටි ප්‍රනාන්දු කොයකේ හිටියා. පල්ලියේ ගීතිකා කණ්ඩායමේ හිටියා. එතකොට මේ පල්ලියේ ගීතිකා කණ්ඩායමේ ඉන්නකොට තමයි සිටි ප්‍රනාන්දු කියන ගායකයා අපිට හමු වෙන්නේ. හොඳට සිටිට යාතිකා ගීතිකා ගායනා කරන්න හැකියාව තිබුණා. එතකොට මේ පල්ලියේ ගීතිකා කණ්ඩායමේ හිටපු සිටි ප්‍රනාන්දු නාවල පිටියෙන් ওই විදිහට මතු වෙනකොට සිටි ප්‍රනාන්දු කියන පොපියුලර් ගායකයා පින්සිදුවන්නේ ගීතේ මගේ මතකයේ 1942 වෙනකොට සිටි ප්‍රනාන්දු ගායනා කරනවා. එහෙම ගායනා කරාම සිටිව තමයි ඉන්ස්පයර් වෙන්නේ මනෝහරන්ට. හරියටම ඔබතුමා ඔය කියන එක ට්‍රාන්ස්ලේෂන් එක ගත්තාම සිටි වගේ කෙනෙක් ඒ වෙනකොට පොපියුලර් සිංගර් කෙනෙක් බවට පත් වෙනවා. එතකොට නාවල පිටියට ආපු මනෝහරන්ට ඉන්ස්පයර් වෙන්නේ මේ සිටි ප්‍රනාන්දු. සිටි ප්‍රනාන්දු වගේ ගායකයෙක් වෙන්න මනෝහරන්ටත් මේ සිහිනයක් තිබුණා. ඉතින් ඒ සිහිනය තමයි මේ සැබෑ කරගන්නේ. මොකද සිටි ඒ කාලේ ගීත ගායනා කළාම සිටි තාම ඉක්මනින් වේගවත්ව ජනප්‍රිය වුණානේ. හොඳ පොප් සිංගර් කෙනෙක් බවට පත් වුණානේ සිටි ප්‍රනාන්දු. ඒකම තමයි මනෝහරන්ටත් බලපාලා තියෙන්නේ බලනකොට. ඉතින් ඒවා මේ ඉතිහාසයේ ලස්සන සිදුවීම්. මේ එහෙමනම් තව අපිට එක ගීතයක් පමණයි ආචාර්ය විජේකෝරයා මහත්මයා අද මේ වාදනය කරන්නත් පුළුවන් වෙන්නේ. අපිට තව බොහෝ විස්තර එතුමා පිළිබඳව කතා කරන්න තිබුණා. ලංකාවේ දෙමළ චිත්‍රපට කලාවටත් එතුමාගේ මේ සම්බන්ධ වීම. ඊට පස්සේ ඒවැ ගීත ගායනා කිරීම. මේ බොහොමයක් තව එකතුවක් තියෙනවා. අපි ඉදිරි වැඩසටහනකේ මේකේ මේ දෙවෙනි පරිච්ඡේදයක් තරම් එමු. අවසානයේදී අපි කැමති තව මොන හරි මනෝහරන් පිළිබඳ ඔබතුමාගේ මතකයේ එදා ඇවිල්ලා ස්ටුඩියෝ 6 එකේ මේ පටිගත කරපු වෙලාවේ ඊට පස්සේ මේ ගුවන් විදුලියට ආපු වෙලාවේ මනෝහරන් සාමාන්‍යයෙන් ගායකයෙක්ගෙන් බැහැර ඔබ දැක්ක වෙන ගුණාංග ටිකක් ඕ සාමාන්‍ය මිනිස්සෙක් විදිහට මම ඉංග්‍රීසි භාෂාවෙන් එකක් කියන්නම්. මම මුලින්ම කිව්වා අර මේ යාපනයේ සෙන්ට් ජෝන්ස් කොලෙජ් එකේ ඉගෙනුම ලැබුව හැටි එතන මේ හොස්ටල් එකේ බෝඩ් වෙලා හිටපු හැටි එහෙම. හැබැයි එයා හරිම ජනප්‍රිය මේ student කෙනෙක් හැටියට. He was a very popular student even at that time because he was known for his playfulness. Very playful. Even in latter years, anything for a laugh and a joke.
In fact, he made a name for himself as an actor in school dramas and as a singer in concerts. He was very, very popular even in school. A Johnian contemporary of his, of Manoharan, remarked in lighter vein, Mano spent more time loitering in the vicinity of Wembley and Chundikuli girls' high schools than in the SJC classrooms. Apparently he was a hit with the fairer sex. A positive outcome of Manoharan's student stint at St. John's College was that he re-established good relations with estranged family members of his father. So there it was. The peak of his school career at St. John's was the Ithaya Osei drama, which we spoke about earlier. දැන්ගේ ස්කූල් ඩ්‍රාමා එකෙන් තමයි ස්කූල් ප්ලේ එකෙන් නොසායතාය කියන මේ ඒ ඩ්‍රාමා එකෙන් තමයි ඔහු ජනප්‍රියත්වයට පත් වෙලා ස්කූල් එකේදීම මේ කාර්යයට එන්නේ. ඒ කියන්නේ Sound of the Heart ඒ වේදිකා නාට්‍යයෙන් එතනින් ඔහු ගමන් ආරම්භ කරපු ඔහුගේ පාසල් ජීවිතයේ ඉඳලා කැපී පෙනුණු දක්ෂතාවයන් නිසා ඔහු මේ ගායකයෙක් විදියට වගේම හොඳ කලාකරුවෙක් විදියට ජනප්‍රියත්වයට පත් වෙනවා. ඔබ කිව්වා වගේ ඔහු හරි විනෝදකාමී චරිතයක්. ඔහු හරි සැහැල්ලු ගති පැවතුම් තියෙන හරි විනෝදකාමී චරිතයක්. සාමාන්‍ය ඇසුරේදීත් මේ බොහෝ ඇසුරු කරපු අය කියන දෙයක් තමයි හරි සුහදශීලී කියන එක. ඔහු මේ භාෂා දෙකෙන්ම වැඩ කරනකොටත් ඒ සුහදශීලී භාවය ඔහු තුල මේ දකින්න ලැබුණු දෙයක්. හොඳයි ආචාර්ය විජය කොරියා මහත්මයා. එහෙමනම් අපි අද වැඩසටහන නිමා කරනවා. මේ ලබන සතියේත් අපි හමු වීමේ බලාපොරොත්තු වෙනවා. ආචාර්ය විජය කොරියා මහත්මයාට අපගේ විශේෂ ස්තුතිය අදත් අපේ සැටර්ඩේ ස්ටාර් වැඩසටහනට පැමිණීම පිළිබඳව. ඒ වගේම මගේ මිත්‍රයා විටරාජ් ඔබටත් බොහෝම ස්තුතියි. බට්‍රම් ස්තුතියි නිෂ්පාදන සහායට මම සල්පිටි.